මීන ලග්නය. තත්ත්වය. සෙනසුරු ඔබේ රාශියේ බටහිර ක්‍රමයටද ආසන්නව ගමන් කරන නිසා ගිනි අශ්වයාගේ බලපෑම නිසාත් මෙය සිහින සහ යථාර්ථය අතර සටනක් ඇතිවන කාලයකි. පලාපල කලාත්මක අංශවල නියැලෙන අයට ඉතාම හොඳයි. නමුත් රැවටීම් වලට හසු විය හැකි නිසා මුදල් ගනුදෙනු වලදී විශේෂයෙන් ප්‍රවේශම් වන්න. ඔබ යථාර්ථවාදී වන්න. ඉවසීමෙන් ප්‍රවේශම්ව කටයුතු කරන්න මතක තබා ගන්න. ඔබ වෙනුවෙන් විශ්වීය උපදෙස. ඔබේ සිහින පොළවේ පැළ කරන්න. මනස නිරවුල් කර ගැනීමට ජලය ආශ්‍රිතව කටයුතු කරන්න. ඔබේ සිහින පොළවේ පැළ කර ප්‍රතිඵල ලබා ගැනීමට විශ්වාසයෙන් ඉවසීමෙන් බලා සිටින්න. මනස නිරවුල් කර ගැනීම සඳහා ඔබ ජලය ආශ්‍රිතව කාලය ගත කරන්න උත්සාහ කරන්න..